මාර කලර්ස් ගොඩක් තියෙනවා මේකේ. මෙන්න මේ Kiss Beauty කියන මෙන්න මේ වියානා. Hello guys, welcome back to my YouTube channel. ඉතින් ඔයගොල්ලන්ට කොහොමද? ඔයගොල්ලෝ හොඳින් ඇති කියලා මම හිතනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්නම් ඔයගොල්ලෝ මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා subscribe කරන්න. ඒ වගේම මගේ TikTok account එක, Instagram account එක follow කරලා නැත්නම් එකත් follow කරලා තියගන්න. ඉතින් අද වීඩියෝ එක අරන් ආවේ සිම්පල් මේකප් එකක් කරගන්න විදිය ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ මං කරගන්න විදිහ. ඉතින් ප්‍රොෆෙෂනල් නැහැ. ඉතින් සාමාන්‍ය විදියට මම ගමනක් යද්දි මේකප් එක කරගන්න විදිය තමයි ඔයගොල්ලොත් එක්ක බෙදාගන්නේ. ඉතින් බලමු මෙන්න මේ සිම්පල් මේකප් ලුක් එක ක්‍රියේට් කරගත්තේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක එන්ඩ් වෙනකම් බලන්න. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොහොමද මේ මේකප් ලුක් කරගත්තේ කියලා. ඉතින් එහෙනම් අපි ඉතින් වීඩියෝ එකට යමු. හලෝ. ඉතින් මට අද මගේ මේකප් ලුක් එක ක්‍රියේට් කරන්න කලින් ඔයගොල්ලන්ට පෙන්නන්න ඕනේ මට eyeshadow palette set එකක් හම්බුණා. එකක් නෙවෙයි 4ක් හම්බුණා. තව එකක් තියෙනවා. හැබැයි මම ඒක පාවිච්චි කරන්න ගත්තා. හැබැයි මේ තුන තාම මම යූස් කරලා නැහැ. ඉතින් අද මේකප් එක කරද්දී මම මෙන්න මේ eyeshadow palette එකත් එකතු කරගන්නවා. ඉතින් මේ ටික එව්වේ මගේ අම්මා. ඉතින් අම්මේවට ගොඩක් ආදරෙයි. ඉතින් ඒකත් මේ වෙලාවේ මතක් කරනවා. ඉතින් ඉස්සරහට බලමු අපි මේ මොනවද කියලා. ඔයගොල්ලෝ කොහොමද මේකප් කරන බඩු ටික තියාගෙන ඉන්නේ කියන්නකෝ. මම නම් මෙන්න මේ වගේ බොක්ස් එකක තමයි දාගෙන ඉන්නේ. කියුට් නේද? හරි, දැන් අපි මේකප් එක කරගන්න විදිහ බලමු. මේක සිම්පල් මේකප් එකක්. ඉතින් මම කරන විදිය ඔයගොල්ලොත් එක්ක බෙදාගන්නේ. ඉතින් බලමු කොහොමද කරන්නේ කියලා. ඉතින් මේ වෙලාවේ මම කිසිම දෙයක් මූණට ඇප්ලයි කරලා නැහැ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති කිසිම දෙයක් මූණට ඇප්ලයි කරලා නැහැ කියලා. එහෙනම් ඉතින් පටන් ගමු. මුලින්ම මේකප් එක කරගන්න කලින් මම sun cream එකක් ගන්නවා. මෙන්න මේ sun cream එක තමයි මම ගන්නෙ. දැන් මේක හොඳට ඉවෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට කැමති sun cream එකක් ගන්න පුළුවන්. මෙන්න මේ වගේ බෙල්ලටත් ගා ගන්න ඕනි. කන් වලටත් ගා ගන්න ඕනි. හරි. මේ වෙලාවේ මම sun cream එක ඇප්ලයි කරගත්තා. ඔයගොල්ලන්ටත් කැමති sun cream එකක් ඇප්ලයි කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් කැමති නම් ප්‍රයිමර් එකක්, මොයිස්චරයිසර් ක්‍රීම් එකක්, ප්‍රයිමර් එකක් පාවිච්චි කරන්න. මම ළඟ ප්‍රයිමර් එකක් නැහැ. මේ වෙලාවේ මම sun cream එක විතරයි ඇප්ලයි කරන්නේ. දැන් මම මගේ sun cream එක ඇප්ලයි කරගෙන ඉවරයි. ඉතින් දැන් තියෙන්නේ eyebrow peel කරගන්න. ඉතින් අපි බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. ඉතින් මම ළඟ nude eyeshadow palette එකක් තියෙනවා. ඉතින් මේකෙන් තමයි මම අද eyebrow knit කරගන්න හදන්නේ. ඉතින් මේකේ black color එකෙන් තමයි eyeshadow knit කරගන්නේ. ඉස්සෙල්ලාම eyebrow මේ වගේ ලස්සන brush එකකින් පීර ගන්න ඕනේ. ඔයගොල්ලන්ට ළඟ eyebrow pencil එකක් තියෙනවා නම් pencil එකකින් හරි පුළුවන්. ඉතින් මම අද eyeshadow palette එකෙන් තමයි eyebrow knit කරගන්නේ. ඔයාගේ eyebrow shape කරලා නම් තියෙන්නේ. eyebrow peel කරගෙන ඉතින් ඒක හරියම ලස්සනට පේනවා. ඉතින් මේකප් එකේ වැදගත්ම පාර්ට් එකක් තමයි මේ eyebrow peel කරගන්න එක. ඒක ලස්සනටම කරගන්න ඕනි. නැත්තම් මුළු මූණම කැතට පේනවා. ඉතින් හරියම natural විදිහට තියෙන්නත් ඕනි. ඉතින් ඒ නිසා ඒක ලස්සනට කරගන්න. ඇත්තටම මේ shadow එකකින් eyeshadow palette එකකින් කරගනිද්දි
ලේසියෙන්ම බිගිනර් කෙනෙක්ට උනත් කරගන්න පුළුවන්. පොඩ්ඩක් කැමරා එකෙන් බලන් කරන්න අමාරුයි. මේකෙන් ඇත්තටම ලේසි මේ අයිබ්‍රෝ ෆිල් කරගන්න. පැන්සිල් එකෙන් හුරු නැති කෙනෙක්ට මේක ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉතින් මට ඔයගොල්ලන්ට කියන්න බැරි වුණා මේකප් එක කරගන්න කලින් අපේ මූණ හොඳට පිරිසිදු කරගෙන තියෙන්න ඕනි. හරි. ඊට පස්සේ ආයේ මෙහෙම පීර ගන්නවා. ඉතින් මේකෙන් බ්‍රෂ් කරගනිද්දී අපේ අයිබ්‍රෝස් වල වැඩියෙන් ඇප්ලයි වුණ ඒවා අයින් වෙනවා. ඕගොල්ලෝ අයිබ්‍රෝ ෆිල් කරගනිද්දී මෙන්න මේ කොනේ ඉඳන් වගේ තදට පාට කරලා මේ ටික එච්චර තදට කරන්න එපා. එතකොට කැතට පේනවා. ඒ නිසා ඒ ටික නැචරල් විදියට තියන්න. හරි. දැන් තියෙන්නේ ෆවුන්ඩේෂන් ක්‍රීම් එක ඇප්ලයි කරගන්න. මම කිව්වා මම ළඟ ප්‍රයිම් එකක් නැහැ කියලා. ඒ නිසා මම ළඟ තියෙන ඒවාගෙන් තමයි මේ මේකප් ලුක් එක ක්‍රියේට් කරන්නේ. ඉතින් ඕගොල්ලෝ ළඟ තියෙන දේවල් වලින් කරන්න. එහෙම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මෙන්න මේ වියානා එකේ ෆවුන්ඩේෂන් ක්‍රීම් එක තමයි මම ඇප්ලයි කරන්නේ. මේ වගේ අතර ටිකක් ගන්නවා. දැන් අපේ ෆවුන්ඩේෂන් ක්‍රීම් එක ඇප්ලයි කරගමු. මේ විදියට ඩොට්ස් තියාගෙන ඒක හොඳින් ඇප්ලයි කරගන්න තියෙන්නේ. ඔයාලගේ ළඟ බියුටි බ්ලෙන්ඩර් එකක් තියෙනවා නම් ඒකෙන් ඇප්ලයි කරගන්න පුළුවන්. ඉතින් මම මේක ඇප්ලයි කරගන්නේ අතින්ම තමයි. ඉතින් ඔයගොල්ලෝ ඒක කැමති විදිහට කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ෆවුන්ඩේෂන් ක්‍රීම් එකක් තෝරගනිද්දී ඔයගොල්ලෝගේ ෆේස් එකේ තියෙන පාට ෂේඩ් එකක් වැඩියෙන් තමයි තෝරගන්න ඕනි. තව දෙයක් ඔයගොල්ලන්ට කියන්න ඕනි. ඔයගොල්ලෝ මේකප් එක කරන්න කලින් ඔයාගේ මූණේ තියෙන අනවශ්‍ය රෝම අයින් කරලා තියන්න. මොකද එහෙම නැති වුණොත් ඔයාගේ මේකප් එක හරියම කැතට පේන්න පුළුවන්. රෝමයන් උඩට ඇවිල්ලා මේකප් එකෙන් පස්සේ ඒ නිසා ඔයාගේ මූණේ තියෙන අනවශ්‍ය රෝම අයින් කරලා මේකප් එක කරොත් ඒක ලස්සනට පේන්න පුළුවන්. ඉතින් මේ ෆවුන්ඩේෂන් එක අයිබ්‍රෝස් ළඟ ඇප්ලයි කරද්දී අපිට අයිබ්‍රෝස් ලස්සනට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ වැඩියෙන් ගෑවුන තැන් තියෙනවා නම් ඒක ලස්සනට නීට් කරගන්න පුළුවන්. ඉතින් මේ වියානා ලික්විඩ් ෆවුන්ඩේෂන් ක්‍රීම් එක ඇත්තටම ගොඩක් හොඳ ෆවුන්ඩේෂන් ක්‍රීම් එකක්. ඉතින් මේක වෝටර් ප්‍රූෆ් එකක්. මම ගොඩක් කලින් ඉඳන් යූස් කරනවා. ඉතින් ඔයගොල්ලන්ටත් රෙකමන්ඩ් කරන්න පුළුවන් මේ ප්‍රොඩක්ට් එක. ඉතින් ළමයි ඔයාලගේ ළඟ මේකප් අයිටම්ස් පොඩ්ඩයි නම් තියෙන්නේ. ඉතින් අපිට තියෙන දේවල් වලින් ලස්සන මේකප් එකක් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේ මගේ මේකප් එක කරද්දි තේරෙවි. ඉතින් මම ළඟ ගොඩාක් දේවල් නැහැ. මම තියෙන දේවල් වලින් තමයි මගේ මේකප් එක කරගන්නේ. ඉතින් මම ෆවුන්ඩේෂන් ක්‍රීම් එකෙන් පස්සේ දැන් ඇප්ලයි කරගන්නේ පවුඩර් එක. ඉතින් අපි පවුඩර් එක ඇප්ලයි කරගන්න අපි මේකප් එක සෙට් කරගන්න මේ විදියට පවුඩර් එක හැමතැනටම ඇප්ලයි කරගන්න ඕනේ. eyeshadow palette එක පෙන්වන්නම්. මෙතනට පෙන්වන්න. මාරම ලස්සනයි ඒ කලර්ස් ටික. මේ අනිත් එක wow, ඒක තමයි. ඇත්තටම මම
මාරයි. මාර කලර්ස් ගොඩක් තියෙනවා මේකේ. මේක නම් ඇත්තටම ඕන කෙනෙක්ට ගන්න හොඳයි. මේ මා ලස්සන කලර්ස් ගොඩක් තියෙනවා. ආයි තියෙන මේක. මේ වගේ බ්‍රෑන්ඩ්ස් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ඔයගොල්ලන්ට බලන්න. මේ විදිහට තමයි තියෙන්නේ. ඒකෙත් ලස්සන කලර්ස් තියෙනවා. ඉතින් අපි අද මේ වගේ eyeshadow කරමු. ඇත්තටම මම ගොඩක් ආසනේ මෙන්න මේකට. මම මේකෙන් eyeshadow කරනවා. මට ඇත්තටම ලොකු දැනුමක් නැහැ eyeshadow කරන්න. ඉතින් මට ආස විදියට මම කරනවා. ඉතින් මේ මම කරන විදිය තමයි ඔයගලන්ට පෙන්නන්නේ. ඉතින් බලමු. මම මෙන්න මේ වගේ කලර් එකක් මේ කලර් එක ඇප්ලයි කරනවා බලන්න. මෙන්න මේක. අපි eyeshadow apply කරද්දී ඒක හොඳට blend කරගන්න ඕනේ. කොනට මේ වගේ apply කරලා ඊට පස්සේ ඒක හොඳට blend කරගන්නවා. ඉතින් මේ ගැන මට ලොකු දැනුමක් නැහැ. ඉතින් මට පුළුවන් විදිහට මම මේ කරන්නේ මම ආස විදිහට මම ගමනක් යද්දී මෙහෙම තමයි යන්නේ. ඉතින් ගෑන් ළමෙක් වුණාම ආසයිනේ ලස්සනට එළියට යන්න. ඉතින් බය වෙන්න එපා. ඔයගොල්ලොත් මේකප් එකක් දාලා බලන්න. එච්චර ලොකු දෙයක් නෙමෙයි. තියෙන දේවල් වලින් අපිට ලස්සන මේකප් ලුක් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට පුළුවන් මේක අතින් වුණත් ලස්සනට ඇප්ලයි කරගන්න. ඉතින් ඔයාගේ ළඟ eyeshadow palette එකක් නැත්නම් ඔයාගේ ළඟ ලස්සන ලිප්ස්ටික් කලර් එකක් තියෙනවා නම් ඉතින් ලිප්ස්ටික් එකනොත් මේ වගේ කරගන්න පුළුවන් අපිට චුට්ටක් කරගෙන ඇහි ලස්සනට ගන්න පුළුවන් ඔයගොල්ලෝ කැමති නම්. දැන් අපි මේ හැටියට ටිකක් ලයිට් කලර් එකක් ගමු. මෙන්න මේක. ඉතින් මේ කලර් එක දාන්න ගිහින් කැත වුණාදත් කියලා හිතුණා. පස්සේ ඒක ගානට බැලන්ස් කරගත්තා. ඒක ෂේප් දැන් අපි ඇහැ උඩට ඇප්ලයි කරන දෙයම ඒ විදිහටම ඇහැ යටටත් මේ විදිහට ලස්සනට ඇප්ලයි කරගන්න ඕනේ. මේක සිම්පල් මේකප් එකක් කියලා. ඉතින් මම අයිලයිනර් එකක් අඳින්නේ නැහැ. ලික්විඩ් අයිලයිනර් එකකින් අඳින්නේ නැහැ. මේ වගේ eyeshadow එක අරගෙන මේ විදිහට මෙහෙම පොඩි එකක් දානවා. එතකොට පොඩ්ඩක් ඇහැ දිග වෙලා පේනවා. ඉතින් ඒකම මේ පැත්තට කරනවා. eyelashes curl කරගමු. මේ වගේ eyelash curl කරන එකකින් මස්කාරා ගන්න කලින් මේ වගේ eyelash එකකින් curl කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති. හරිම ලස්සනයි. එතකොට මේ Kiss Beauty කියන මස්කාරා එක තමයි මම අද ගන්නෙ.
ඇත්තටම නෑ මේක මාරම් වොලියුම්. අපි මේකප් එකක් කළාම මේක ලස්සනට පේන්න ඕන නම් ඔයා මුලින් ඔයාගේ මූණ ගැන සැලකිලිමත් වෙන්න ඕන. ඔයාගේ මූණ හොඳට පිරිසිදු කරලා තියෙන්න ඕනි. ස්ක්‍රබ් කරලා තියෙන්න ඕනි. ක්ලෙන්ස් කරන්න ඕනි. මූණ හොඳ පිරිසිදුවට තියාගත්තොත් අපේ මූණේ අනවශ්‍ය රෝම අයින් කරලා මූණට කරන්න පුළුවන් සත්කාර කරලා තියෙන්න ඕනි. එතකොට මේකප් එකක් කරාම හරිම ලස්සනට තියෙනවා. අපි කරන මේකප් එක හොඳට ඇබ්සෝබ් වෙනවා. දැන් මම මේ ලිප් ලයිනර් එක තමයි ඇඳගන්නේ. මං අද ලිප්ස්ටික් ගාගන්නේ මෙන්න මේ දෙකම එකතු කරලා. ඉතින් බලමු කොහොමද කරන්නේ කියලා. මේ වියාන එකේ ලික්විඩ් ලිප්ස්ටික් එක. ඉතින් මේක මං කලින් අකුණට පෙන්නලා තියෙනවා. මේක කැඩිලා. ඉතින් මට මේ කලර් එක විතරක් හිතනවා මැච් වෙන්නේ නැහැ කියලා. ඒ නිසා මම මේ දෙකම එකතු කරලා තමයි මගේ ලිප්ස්ටික් කලර් එක හදාගන්නේ. ඒ කලර්ස් දෙකම එකතු කරාම ලස්සන කලර් එකක් ආවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. අතට මේ ලිප්ස්ටික් එකත් හරිම අඩු ගාණක් වුණේ. ඉතින් ඔයගොල්ලන්ට දැනගන්න ඕන නම් ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න. මම රිප්ලයි කරන්නම්. ළඟ බ්ලෂර්ස් තියෙනවා නම් ඔයගොල්ලන්ට බ්ලෂර් කරගන්න පුළුවන්. ඉතින් මම ළඟ මේ වෙලාවේ මෙන්න මේ ලිප්ස්ටික් එකක් තියෙනවා. ඒකෙන් මේ විදිහට කරගන්නවා. මම ඒ කලර් එකට ආසයි. ඉතින් ඒ නිසා මම මේ තෙන් වලට පොඩ්ඩක් ඉතින් මේ මේකප් ලුක් එක සාමාන්‍ය ගමනක් යන කෙනෙක්ට ඒ වගේම ඔෆිස් යන කෙනෙක්ට ගොඩක් හොඳයි. සිම්පල් විදිහට තියෙන නිසා ඔයාලට පේනවද ලිප්ස්ටික් එක වේල්ලා තියෙන්නේ. ඊට පස්සේ ලස්සනට කලර් එක තියෙනවා. මේක වෝටර් ප්‍රූෆ් ඒ නිසා යන්නේ නැහැ. ඔන්න ඉතින් මම දැන් මේකප් ලුක් එක ක්‍රියේට් කරලා ඉවරයි. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකප් එක දාගත්තේ. මේක සිම්පල් විදිහට දාගන්නවා කියලා කිව්වා. ඉතින් මම ලොකු දේවල් කළේ නැහැ. සාමාන්‍ය පොඩි ටිකක් කරේ. ඉතින් මොකද හිතන්නේ ඔයගොල්ලෝ මේ මේකප් ලුක් එක ගැන කියලා කියන්න. ඒ වගේම ඔයගොල්ලන්ට අහන්න මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේකප් බ්‍රෑන්ඩ්ස් ගැන හරි මොනවා හරි ගැන අහන්න තියෙනවා නම් මම මේ යූස් කළ දේවල් මම කියන්නේ. ඒව ගැන දැනගන්න ඕන නම් ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම රිප්ලයි කරනවා. එහෙනම් ඉතින් මම අදට වීඩියෝ එක එන්ඩ් කරන්න. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්නම්. ඉතින් මගේ මේ ලයිෆ් විත් අප්සරා YouTube channel එක like එකක් දාලා කමෙන්ට් එකක් දාලා තියාගන්න. subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරලා තියාගන්න. එහෙනම් ඉතින් මම අදට ගිහින් එන්නම්. Thank you for watching. Bye bye.